හරි අද බලමු YouTube කරන ඔයාට වැදගත් වෙන දෙයක් ගැන. ඉතින් මේක මේ වෙනකොට ගොඩක් අය වගේ YouTube කරනවා. ඉතින් YouTube කරද්දී ඔයා දැකලා ඇති දැන් මේ සයිඩ් එක යනවා වගේ අපි YouTube එකට වීඩියෝ එකක් අප්ලෝඩ් කරාම ඒකට අපිට ටයිටල් එකක් ඩිස්ක්‍රිප්ෂන් එකක් ඒ වගේ දෙන්න පුළුවන්. ඒ වගේ පල්ලෙහාට යනකොට අපිට එනවා මේ කැටගරි එකක් සිලෙක්ට් කරන්න. සාමාන්‍යයෙන් කැටගරි ගත්තම මේවට පේනවා වගේ science and technology ඒ වගේ entertainment music වගේ කැටගරිස් වල බෙදලා තියෙනවා. ඉතින් අපි සාමාන්‍යයෙන් අපි හදන වීඩියෝ එක මොන කැටගරි එකට අයිති වෙනවද කියලා මේ වෙනකොට හොයාගන්න බෑ. මොකද මුලින් නම් YouTube එකේ අපි සාමාන්‍ය වීඩියෝ එකක් බලනකොට ඒක සයිඩ් එකෙන් වැටලා තිබ්බා මොකද්ද මේ වීඩියෝ එකේ කැටගරි එක කියලා. ඉතින් දැන් මේ අලුත් අප්ඩේට්ස් එක ඉතින් මේ වීඩියෝ එකේ වුණත් වැටෙන්නේ නැහැ මොකද්ද මේ කැටගරි එක කියලා. එහෙම වුණොත් අපිට පුළුවන් අපි දාන වීඩියෝ එකට සේම් වීඩියෝ එකක් බලලා ඒකේ කැටගරි එකට අපේ වීඩියෝ එකක් දාන්න. ඉතින් මේ ප්‍රශ්නෙට ගොඩක් අය මුහුණ දෙනවා. ඉතින් මේ කැටගරි එක සිලෙක්ට් කරන්න. ඉතින් අද මම පොඩි ටිප් එකක් දෙනවා මේකට විසඳුමක්. ඉතින් අපිට පුළුවන් අපේ හදන වීඩියෝ එක මොන කැටගරි එකට අයිති වෙනවද කියලා බලාගන්න. එතකොට අපිට පුළුවන් අපි අප්ලෝඩ් කරලා ඒ කැටගරි එක සිලෙක්ට් කරලා දාන්න. ඒක එහෙම වුණාම තමයි අපේ වීඩියෝ එක උනත් ඉදිරියට එන්න. මොකද කැටගරි එක සාමාන්‍යයෙන් හිතන්න මොබයිල් ෆෝන් එකක් අන්බොක්සින් එකක් කරනවා. ඉතින් අන්බොක්සින් එකක් කරලා ඒක අපි එන්ටර්ටේන්මන්ට් කැටගරි එකට දැම්මොත් තේරුමක් නැහැ. මොකද ඒකේ යන්න ඕන කැටගරි එක නිවැරදිව තේරුවේ නැති වුණොත් වීඩියෝ එක උනත් අර ඉස්සරහට එන ගතිය අඩු වෙනවා. ඉතින් අපි බලමු කොහොමද මේ කැටගරි එක හොයාගන්නේ කියලා අපේ වීඩියෝ එකට ගැලපෙන. මුලින්ම මම අද පාවිච්චි කරන්නේ මේ Chrome browser එක. ඔයාලට ඕන browser එකක් මේක පාවිච්චි කරන්න පුළුවන්. ඒ ඕනම browser එක මේ option එක බලා ගන්න පුළුවන්. මම try කරලා බලුවා. ඒ ගොඩකම වගේ ඒ කියන්නේ හැම browser එකකම වගේ මේ option එක තියෙනවා. ඉතින් මේ තමයි YouTube එකේ මම home එකේ ඉන්නේ. මම මෙතන දැන් මම හිතනවා මම සාමාන්‍යයෙන් මම මොබයිල් ෆෝන් එක රිවිව් එකක් අප්ලෝඩ් කරන්න යන්නේ. අපි හිතමු මම මෙතන සර්ච් කරලා පෙන්නන්නම් S20 දැන් මම S20 රිවිව් ගත්තා. මේ විදිහට රිවිව්ස් එනවා. ඉතින් අපිට මේ රිවිව්ස් වලින් පුළුවන් දැන් මේ වීඩියෝ ගත්තාම මේක 4.2 මිලියන් views තියෙනවා. ඉතින් මේක හොඳ කැටගරි එකක තියෙන වීඩියෝ එකක් කියලා අපිට හිතන්න පුළුවන්. මොකද මේගොල්ලෝ මෙයාගේ වීඩියෝ එක අපි හිතන්නේ මේක හොඳ කැටගරි එකක තියෙන වීඩියෝ එකක් නිසා අපිට පුළුවන් මෙයාගේ වීඩියෝ එකක තියෙන කැටගරි එකටම අපේ වීඩියෝ එකත් අප්ලෝඩ් කරන්න. ඉතින් අපිට පුළුවන් දැන් මගේ රිවිව් එකත් ඉතින් මාත් S20 එකක් රිවිව් කරා. ඉතින් එහෙම කරා නම් මගේ වීඩියෝ එක අප්ලෝඩ් කරාම මට මේ කැටගරි එක තෝරන්න වෙනවා. ඉතින් මම මේ කැටගරි එක තෝරන්න දැන් මම මේ වීඩියෝ එක ඇතුළට යනවා. ඒ වෙනවා. ඉතින් ඇඩ් එකක් ආවත් ඇඩ් එක ස්කිප් කරලා මේ වීඩියෝ එක ප්ලේ කරන්න. නැත්නම් අර අපි කැටගරි එක එන්නේ නැහැ. මේ ඇඩ් එක තියදී අපි වීඩියෝ පෝස්ට් කරොත් ඇඩ් එක ස්කිප් කරලා වීඩියෝ එක පෝස්ට් කරන්න. දැන් මම මේ විදිහට වීඩියෝ එක පෝස්ට් කරා. ඉතින් අපිට පුළුවන් අපේ මවුස් එකේ රයිට් ක්ලික් කරන්න. රයිට් ක්ලික් කරාම අපිට මේ වගේ පැනල් එකක් බලන්න පුළුවන්. මේක පල්ලෙහාට මම තියෙනවා view page source කියලා. ඉන්ස්පෙක්ට් එකට උඩින් තියෙනවා. ඉතින් මේ view page source කියන දුන්නම අපේ මේ වීඩියෝ එකේ තියෙන page source එක එන්නේ. ඉතින් මේක ගැන ලොකු අයිඩියා එකක් ඕනේ නැහැ. ඉතින් ඊට පස්සේ වගේ keyboard එකේ control එකත් එක්ක F එක ක්ලික් කරා. මේ විදිහට control එකත් එක්ක ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් පැනල් එකක් ඕපන් වෙනවා. මේ සර්ච් බාර් එකක් වෙනවා ඕපන් වෙන්නේ. ඉතින් අපිට මෙතන අපිට අවශ්‍ය කැටගරි එක හොයාගන්න. ඒ කියන්නේ දැන් මේ වීඩියෝ එක සම්බන්ධ සියලුම ඩීටේල්ස් තමයි මේ අවිල්ල තියෙන්නේ. ඉතින් මේකෙන් අපිට පුළුවන් මේ වීඩියෝ එකේ මොන කැටගරි එකද කියලා තියෙන හොයාගන්න. ඉතින් මම මෙතෙන්ට කැටගරි කියලා ටයිප් කරගන්නම්. මේක කැටගරි කියලා ටයිප් කරගත්තම මේ කියලා දෙනවා. දැන් මේ මෙතනින් සර්ච් කරලා පෙන්නන්නේ කැටගරි කියන වචනේ අර සෝස් එකේ කොතනද තියෙන්නේ කියලා පෙන්නලා දීලා තියෙනවා. අපිට මෙතන පුළුවන් මේක තියෙනවා මේ කැටගරි කියන වචනේ 4 පාරක් තියෙනවා මේ සෝස් එකේ. ඉතින් ඒ වගේම මේක පළවෙනි එක අපිට මේ පොඩි ඊතල දෙයක් උඩට තියෙනවා. ඒකෙන් එහා මෙහාකට බලන්න මේ දෙවෙනි කැටගරි එක. එතනත් අපිට අවශ්‍ය එකක් නෙමෙයි කැටගරි දෙක සිලෙක්ට් ඒකත් නෙමෙයි. මම පෙන්නන්නම් තුන්වෙනි එකට ගියාම තුන්වෙනි එකට ගියාම අපිට පේනවා මේ කැටගරි එක science and technology කැටගරි එකට තමයි මේ වීඩියෝ එක අප්ලෝඩ් කරදී. මේ විදිහට අපිට පුළුවන් අපේ කැටගරි එක හොයාගන්න. දැන් මේ තිබෙ තුන්වෙනි එක. දැන් හතරවෙනි එක වෙන එකක්. අපිට මේක සර්ච් කරලා ගන්න පුළුවන්. මෙහෙම අරගෙන අපේ වීඩියෝ එක නිවැරදිව අප්ලෝඩ් කරන්න පුළුවන්. එහෙම වුණා ඉතින් අපේ වීඩියෝ සාර්ථකයි. ඉතින් පුංචි වීඩියෝ එකක් වුණාට මේක ඇත්තටම ගොඩක් වැදගත් වෙන්නේ නැති මේ වෙනකොට ගොඩක් අය YouTube කරනවා. ඉතින් මේක ගොඩක් අය දන්නේ නැතිව වැරදියට වීඩියෝ අප්ලෝඩ් කරාම අර වීඩියෝ එක ක්වොලිටි එකවත් නැති වෙනවා. ඉතින් මේ විදිහට කරන්න පුළුවන්. ඉතින් මම ඒ වගේ මේ ඔය දැන් මේක මොබයිල් ෆෝන් එකෙන් අප්ලෝඩ් කරනවා නම් අපිට සාමාන්‍යයෙන් YouTube ස්ටුඩියෝ ඇප් එකේ තියෙනවා. ඒ වගේ අපි මේ කම්පියුටර් එකෙන් අප්ලෝඩ් කරනවා නම් කම්පියුටර් එකෙත් මේ ඩිස්ප්ලේ වෙනවා වගේම අප්ලෝඩ් කරලා කැටගරි එක සිලෙක්ට් කරන්න වෙනවා. ඉතින් මේ කැටගරි එක ඔයා වෙනත් එකක් දාලා තියෙනවා මේ වෙනකොට හරි ගිහලා වෙනස් කරගන්න පුළුවන් කැටගරි එක පස්සේ උනත්
මේ විදිහට කැටගරි හදාගන්න. ඉතින් මේක තමයි වීඩියෝ එක. නොදන්න අයට මේක ඇත්තටම වැදගත් වෙන්න ඇති. හරි ඒ වගේම තවත් මේ වගේ අලුත් වීඩියෝස් මම මගේ channel එකේ අප්ලෝඩ් කරලා තියෙනවා. ඒ වගේම වෙනස් දේවල් ගොඩක් තියෙනවා channel එකේ ගිහලා බලන්න. channel එකට අලුත් කෙනෙක් නම් ඔය අනිවාර්යෙන් පල්ලෙහාදී subscribe button එක click කරන්න. ඊට එහා පැත්තෙන් තියෙන bell icon එකත් all දාගන්න. එතකොට මම අලුත් මේ වගේ වීඩියෝ එකක් අප්ලෝඩ් කරගමු. මම notification එකක් ගෙන්න ගන්න පුළුවන්. ඉතින් අපි තවත් අලුත් මේ වගේ interesting වීඩියෝ එකක් හම්බ වෙනකම් ඔයාලට සුබ දවසක්. අපි random plus ඉස්සේ